මං හිතුවා මලක ෆිල්ම් එක කියන්නේ. උචිතවාදියා කියලා එක්කට ඒකවාදියෙකුත් නෙවෙයි. ඒ වාදස්සේ බලන්න බෑ. සිනමා වල සම්බන්ධ නෑ චිත්‍රපටය. මම හිතනවා මේ නමක් අවශ්‍ය ෆිල්ම් එකට. පතිරාජයන් අතින් ලියලා දීපු එකේ තියෙනවා ඇත්ත වශයෙන්ම මේකට නමක් ඕනේ නැහැයි කියලා. දැන් සමහර මූර්ති තියෙනවා, චිත්‍ර විශේෂයෙන් විශාල කවි ලියවිලා තියෙනවා. ඒ කියන්නේ මාතෘකාවක් නැති. ඒ වගේ සඳහන් කරන්න පුළුවන් චිත්‍රපටයක්ලු මේක. 1975 අවුරුදු ඒ කාලේ තිබිච්ච තරුණයින්ගේ ප්‍රශ්න අහස්ගව්වෙන් පතිරාජයන් එළි දැක්වුවා. ඒ.එල්.ඕ සිල්වා ඩේලි නිවුස් පුවත්පතට ලියපු ඒ කියන්නේ විචාරයක සඳහන් කරලා තියෙනවා මේක අසංවිධිත චිත්‍රපටයක් කියලා අහස්ගව්ව. ඊට අවුරුදු 40කට පස්සේ මාලකගේ චිත්‍රපටිය දැකලා පතිරාජගේ ලියවිල්ලෙම තියෙනවා ඒ අසංවිධිත බවම තමයි මේකේ තියෙන නූතනවාදී බව කියන එක. දැන් අද වෙනකොට ඒ තරුණයන්ගේ ප්‍රශ්න ඉතාම උඩු දුවලා ඒ වගේ තරුණයෙක්ගේ ඉරණම, ඒ කියන්නේ කොහොමද ඔහුට මේ අද සමාජය සලකන්නේ..